සම්පූර්ණ මාරච්චප්පාමිලාගේ පීඩ කරනවත් පාසල් අවදි විරේච්චවන් පොලිසියට බැඳෙනවා. පොලිති පාර්මේන්තුවට බැඳුණා. බැඳිලා ඒ අවුරුදු 20ක් දෙන සේවය. ඊට පස්සේ මම වෙදකම මම අපේ પરම්පරා වෙදකම තිබෙන සර්පිතයි උතුරා මුසේ ගල්දියකන මේ දෙකටම තමයි අපි මේ ලියාපදි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම දේශපාලනයේ ප්‍රවේශය අතනගල් ප්‍රාදේශීයභාවයේ උපසභාපති සභාපති විභාග නායක ඒ තනතුර දෙක තුනම මම කළා. තේමදාස රජයේ ආරක්ෂක ඇමති වතේ වුණ රංජන කියලා එයා හොඳ නියතමානී හොඳ අවංක ඇමති කෙනෙක් ගියා. කතාවක් අම්මයි ගෙදෙට්ට ආවිදින් කිව්වා මම පාට වෙදමහත්ති කියලා කතා ගන්න වෙදමහත්තයා මට පොඩි උදව්වක් කරන්න කියලා කිව්වා. ඉතින් මොකද ඇමතිවා කරන්න ඕනේ කිව්වා. මම කිව්වා මම විශ්‍රාම ගිහින් ඉන්නේ මට වෙන දැනක් යවුත් කරන්න බැරි බෑ. මම වගා වැඩේම කර ඉන්නේ. ඒ නිසා ඔබතුමා කියන මොන දෙයක් මම උකට මං ඉන්න කිසි බෑලක එක්කුණා අම්පාරේ മന്ത്രി බක්මියව කියලා. මෙයාල් බක්මියවද එයාට පොළොවේ කාලේ මැරිලා ඉඳලා මේ අන්තිම අවස්ථ මැරිලා වුණේ මම යනකොට මම කොහොම හරි ජීවත් කරලා තනියම ගිරුවා. ඊට පස්සේ මාත් එක්ක උංගා හිතවත් ඔය හිතවත් කම නිසා මන්ට කිව්වා මන්ට පොඩි උදව්වක් කරන්න කියලා. අපි දැන් රජයේ මේ බඩලන්ද කියලා කොම මේක දාගෙන වදගාගාරියක් දාලා අනිහි විදියට මිනිස්සු මරනවා කෙල්ල කොල්ල මරනවා මිනිස්සු වද දී දෙක දෙනවා. මට කවුදා හරි වට වාක්‍යයන් වෙන්නේ මම කිව්වා. මේ හැමති කෙනෙක් වශයෙන් මම වාක්‍යයන් වෙනවා. ඒ නිසා මට මේක මම මේ ඉදිරියට යන්න මට උදව් කරන්න මංක මොකද්ද කරන්න උදව් කියලා මං කිව්වා. මේ අතුවා මං කිව්වා මේ ෆයිල් මේ ගෙනත් දෙන්නම් කියලා කිව්වා. ඒක ගෙනාවේ විස්තරයතුව ෆයිල් එකේ ගෙනන හදලා දෙන්න කිව්වද කොටින් මේ කොළඹ පැත්තේ යනකොට වමට ඇරිලා යන්න කොටට ඇතම්ම ඇතම් දෙකක් කරගෙන යනකොට තියෙනවා විශාල වත්තක් පුල්ලත්තක් එක. ඉතින් පොර සාන්තාවේ මේ නිලධාරින්ට මේ වාතය තීරම ගබඩා තීරම ඇති වාදලා දෙන්නේ එක තමයි. තව පිටුමුණේ තමයි ආයේ තමයි 99 මැරුවේ. ඒ අතරතුර ශ්‍රී ලංකා නිදාස් පස්සේ අය යන තැන පිටුමුණේ තමයි මේ කරලා ඇති කෙරුවේ මේ ලංකාවේ මුටි කෙරුවේ. මේ දාත මාත්‍ය ඒ දෙන්නගේ මග පින්නේ මයන් තත්ත්වය තීරම මැරුවේ. මල්ල පුච්චලා මේ එපා කියලා කිව්වා. කොහොම ඒගොල්ලන්නේ නොයේ නීති ධම්ම නීති රීති. ඒ වට සීර උපදෙස් දුන්නේ රණී වික්‍රමයෙන් ආයි මේ දාත මාත්‍ය ඒ දෙන්නගේ මග පින්නේ මයන් තත්ත්වය තීර මැරුවේ. මල්ල පුච්චලා මේ වදේ උගුල තියලා මැරුවා. දැන් ඉස්සලාම මේ සැකෙකට මිනිස්සු ගිනාපුවාම ඉස්සලා උඩ ඉල්ලනවා. බාල්ක දෙකක් ඉඳලා තියෙනවා. ඒක අර කේල්ගම් ඉල්ලන විදියට කබුල් දෙක යට හිටින්න මේ ගුරු යට හිටින්න කබුල් දෙකෙන් තේරෙම ඉල්ලනවා. එල්ලා පැය දෙකක් ඉඳලා තියෙනවා. ඒ අතර උතුරේ අනිනවා මේ කටු වය හදලා තියෙන කටු වලින් අයිනවා. මේ අනිනවා ඊට පස්සේ ඉතින් මේ මොනවද මේ බින්දර වගේ උලි වය හදලා තියෙනවා. ඒකෙන් මේ කාලමකට දානවා. ඒ වගේ ඉතින් දෙනෝ කියන කියන්න බැරි කෙරෙවා. ගිරාපුවාම යන්නේ මේ ඔයගොල්ල මේ ජීවිතේද කියලා ඉස්සලා වහන්නේ. ජනතාව කිව් පෙරමුණේද ඒක මොන තනතුරුද කරන්නේ මේ කියලා තමයි වැඩි ප්‍රශ්න කරන්නේ. තී හැටියට 15000ක් විතර මැරුවා. වයල් ප්‍රමාණය වැඩිමනේ තරුණ අය. ප්‍රේමදාස මාත්‍යා මරණකම්ම එයා වාරි භූමියට අපුල වෙනකම්ම මිනිස්සු මැරුවා. ඒකට අර එතන හොඳ දක්ෂ ඉච්චෙක් ලංකාවේම ඉන්න විජයදාස ලියන ආරච්චි කියලා. එයා මේ අටුවන මේ මාතර නෙමෙයි මේ මක්රසේ වෙද පොන්දක්නේ ඉමාතේකියා මේ තමා ඔය ජනතා මිතු පෙරමුණේ මරණය ලයිස්ට් එකට අසම් කරන්න කියලා ඒගොල්ලන්ගේ මෙවැයක් තිබුණා. මේ රජේ ඊට පස්සේ මෙයා කොහොමරි මරන්න කියලා ගන්නේ ලැස්තිනවල කොහොමරි පන්නේනවා. බැරි තැන එක දවසක් අතන මේ උසාවියේ නැහැ. අල්කල උසාවියේ නළුවකට පෙනී හිටලා එළියට එනකොට මෙයාගෙන් අරගත්තා. මේ නළුවර කතා ගන්න කියලා අල්ලගෙන ඉවිලා වෑන් එක දාගෙන එළියම ගෙනිච්චා. මේ තංගලේ පොලිසියට ගෙනිච්චා. තංගලේ පොලිසියට ගිහින් පුළුවන් තරම් එයාගෙන් ප්‍රශ්න කෙරුවා එකක්වත් සත්‍යනය කර ගන්න බැරි වුණා. බැරි තැනම දාලා බාගෙනේ මැරුවා. මල්ල මෙහාට ගෙනාවා බඩලන්දට. බඩලන්දට ගෙනත් ඉවිලා ගෙනාපුලා හැටියෙම ෆෝල් එක දුන්නා මේ අල්ලි ප්‍රතිකටයි ප්‍රේමදාස මාත්‍යාටයි. මේ දෙන ආව වෑන් එක මේ අල්ලි පිටේ ඇවිල්ලා හැබ්ලා වෙන් ආපන් ඊට උඩ උනා මේ
විසාග කියලා ඇස්සයිගෙන යන්න කාලන යාත්තාව මෙයා මරණ බාර දුන්නේ. එයා පුළුවන්තරන් හපන් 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 අපෝද මිනිස්සු මරන්න අවසර දුන්නේ. ඔහොම පිගේකට අසංගිරවාද කියලා අපි විස්තර හපන් ආවන්න දෙයක් නැහැ ඒකට කතා කරන්න බෑ මිනිහට. එතකොට පණ අදිනවා. ඊට පස්සේ ඇන්තේ ගැලෙව්වා. ඇන්තේ ගලවලා ඇන්තේකට දැම්ම මිනිස්සු. මිනිස්සුට දාලා ඒ ඉවේ නැහැ. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට මිනිහට කතා මුලක් මැරුණා. දැන් පස්සේ ඇන්දෑවි මේ කලෙ පැටියක් තියෙනවා ඒක දාලා උතනවා. උතලා දාන මුල්ලක ලොකු කාමරයක් තියෙනවා. ඒ පහුදාට මරල්ලා පුච්චන්න හරි කොහරි ගිහින් දාන්න ඉන්න තමාර කාමරය දාන්නේ. තමයි ඒ වෙලාවට කළා දුණා. එතකොට එතනින් මේක ඉවර වුණා. පස්සේ තව ඒ පහුදාට පහුදා හම්බුණා කොළඹ මේ ස්පීසාලිට මෙයා කානුක මෙයා ගිහින් දාලා වුණා. මේ ඔය මේ වියදලිය රාජි කානුක දීලා ගිහලා හම්බුණා. හම්බෙලා ගෙනාවා. ඒලා මිනිහෙම කැපුවා අපහාස කියා බලන්න. ඇතුළේ දිනුණා අර මේ තුවාල ලේගල්න තුවාල 46ක්. ඒවට ගාව පාර වෙයි. 46 තුනයි ඊට පස්සේ මේ බාරු වෙන අයවලා අයියට වැට් එක තිබුණ නැහැ ඒකට. මේ ඊට පස්සේ ඒවලා අවධානය කරගිට පෙරුවා. පස්සේ මෙයා නඩුවක් දැම්මා අයියට. නඩුවේදී මේ අත්තිට කොහෙද දන්නව හම්බුණා මේ හම්බුනේ. මිනිහ ඔච්චර මිනිහ පරල අර බටලන්ද කොමිෂන් එක දැම්මා නැහැ ජනතා මේ හිරිම චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිනේ බටලන්ද කොමිෂන් එක සාක්ෂි දෙන්න මට තමා අර මේ විජේදාස රාජභක්ත මහත්මිය කියන ලියන රාජ්‍ය මරපේකට සාක්ෂි දෙන්න යන්න තිබුණේ මට යන්න ඉපා කියලා කිව්වා චන්ද්‍රිකා. දැන් ඔය ඊට පස්සේ කොමිෂන් එකක් දැම්මා මම බටලන්ද කොමිෂන් එකට. ඒක දැන් සීරම සාක්ෂි විභාග කරන්න යන එනකොට දැන් ඔය නිසංග කියලා එස්.අයි කෙනෙක් තමයි මෙයා මැරුවේ ලියන රාජ්‍ය. එයා සාක්ෂි ගන්න බෑ. ඒ බෑ බයිට් ඉස්සලා ඔළුවට වෙඩි තියන මැරුණා. ඊට පස්සේ මට යන්න ඉපා කිව්වා මොන එකට දැන්න මේ චන්ද්‍රිකා කිව්වා චෝට මම මේ රාජසභාවේ മന്ത്രി කෙනෙක් නලිත් තාමඳුරංගේ බඩුත් තාමඳුරංගේ කාට කියලා වචනයක් තියෙනවනේ. ඒලා තීරණ හැදී මේ මොකක්වත් කෙරුවොත් ඒ මිනිහත් ඊට පස්සේ මේ රජයෙන් ඇදුවන කාබලලු කියලා. කාබලලු මේ රතු බලලු ඒ වගේ කියලා සංවිධාන හදලා ඒකෙන් ගෙනියන මරනවා. ඉතින් මිනිසුන්ට කිසිම සිතක් තිබුණ නැහැ කාලේ. හිටිට වහින්න වියත් බැලුවට තිබුණේ. දැන් තිබුණා චාලා ගල් දෙකක් තුනක් කපලා. ඒ පිටුනාට පස්සේ බාගෙන පිටේ නැවට අර වලට ගිහින් දාලා වහනවා. ඒතන මේ බේතේම දාලා වලේම දාලා පිටුවා. බේතේ වලේ වලේ දාලා පෙට්‍රෝල් ගහනවා පිටිනවා. පිටුනා ගම්හා මේ මිනාගොඩ වාසනේ තියෙන කොමෝල. ඒකේ තමයි වාකාරිය ඔය තරුණ ළමයි ඔයලා පුච්චන්නේ ඒක ගිරන් දාලා අර පිටුවේ පොල්ලේදීම දාලා ඒක පිටුවා. කියන්නේ එයාට මේ රජයේදී ඒ වලගේ රජේ නේ. සීරවිතින් මතීර වහනවානේ. පොලිසියෙන් තේරම් වහනවා පොලිසිය වෙන මේ ජීපී කාර්ය කෙරුවා කියලා තේරම කියන්නේ මෙයා මැරුවට ජීපීකින් තමයි කෙරුවා කියලා තේරම ඒගොල්ලන්ගේ නිගමනය කරන්නේ. තනි විකරණෙන් අයි මේව දාදායි දෙන්න තමයි. ඒ දෙන්න තමයි ඉතින් මැරුවේ. නිකන්නේ වද දින් දෙක දීලා මැරුණේ. ඒව වහන්න ඒව අර බය තියෙන මේ වාහන තමයි ඒ දුදු වෑන් වලින් අර වාර මේ ඊට වැඩි විශාල අපරාධ කරා මේගොල්ලෝ. මේම අපරාධයක් ඒගොල්ලෝ යාලට කෙරුන්නේ ඔන්න ඔය බබාලටයි මේ කියන්නේ ඇහුණා නේද? පේමදාසයි රනිලුයි දෙන්න එකතු වෙලා මිනි මරුපු හැටි බලට තාමත් අමතකයි නේද? බලට කියන්න කොහොම කියන්නද බන්දා? පේනවා නේද ස්ටෝරුවේ? අපි බොරු කියනවද? යකෝ උඹලගේ දරුවෝ මැරුවේ ඔන්න ඔය වද 32 දීලා. උඹලත් දැන් ගිහිල්ලා සජිත්ගේ රනිල්ගේ මීටින් වලට ගිහිල්ලා හුරේ දෙනව නේද? ඈ එදා ඔය එකෙක්වත් නෑ කතා කරන්න. කතා කරන කිසි කෙනෙක් හිටියේ නෑ. කතා කෙරුවද මැරුවා. අද මාධ්‍ය ජාල නැත්තම් අපිව මේ වෙනකොට මරලා. තේරුණාද? අන්නේ හිතාගල්ලා මේ වැඩසටහන කරන්න පළවෙනි හේතුව තමයි හැමෝම මාලිමාවේ සහෝදරවරු ඔක්කොම පරිස්සම් වෙන්න. මොකද කුමන්ත්‍රණයක් පවත්වාගෙන යනවා කියන එක මිනිස්සු කතා කරලා කියනවා. මේවා කොහොම සිදුවෙයි දන්නේ නැහැ. මෙච්චර මිනිස්සුන්ව ගිහිල්ලා මේ අලුගෝසු මිනිස්සුන්ව මරපු එකේ මේවා කරන්න බැරි නැහැ. මේවා මරලත් අවසානයේ ජනතා විමුක්ති පෙරමුණේ එකවුන්ට් වලට තමයි මේගොල්ලෝ දැම්මේ. දැන් එතනින් කියවෙනෝනේ. එතකොට
මේගොල්ලන්ගේ බොහෝ දුරට දැන් මේගොල්ලෝ කියනවා හාමුදුරුවෝ කියනවා ලේ වැගිරීම සිදු වෙන්න තියෙනවා මෙහෙ වෙන්න තියෙනවා මිනි මරන්න ඉඩ තියෙනවා මේ සැලැස්ම බොහෝ විදියට අනිත් අයගේ රනිල්ගේ සජිත්ගේ වෙන්න පුළුවන් හාමුදුරුවෝ මේවට වග කියන්න ඕන හාමුදුරුවෝ සපත කරලා කියනවානේ මිනි මරනවා සිදු වෙනවා කවුලහල ඇති වෙනවා කියලා මෙන්න ජනතාව හොඳින් දැනගන්න සාමාන්‍ය මේ කටකතාවටනේ ගින්නක් නැතුව දුමක් ළඟින්න සමහර විට මේව කටකතා වලින් එන්නේ බොහෝ දුරට ඇත්ත තමයි එළියට පැල්ලා තියෙන්නේ මොකද්ද ජනතා විමුක්ති පෙරමුණෙන් ඒ කියන්නේ මාලිමාවෙන් කලබල ඇති කරයි වේදිකා වලට ගහයි කාර්යාල වලට ගහයි මිනිස්සුන්ට කරදර කරයි මෙන්න ඊට පස්සේ පොලිස් බලය දාලා යුද හමුදා බලය දාලා මැඩපවත්වන්න කටයුතු කරනවා කියන එක කවුද පොලිස් අමතුමත් ඒ කතාව කිව්වා අපි ඒ මොනතුගෙන් බලන් ඉන්නේ අපේ පොලිසිය බලය යොදලා විල්ලා මේක කරනවා කියලා විල්ලා එහෙම දෙයක් වුණොත් අපි බලා ගන්නම් කියලා විල්ලා තේරුණාද එතකොට මේගොල්ලන්ගේ සැලැස්මක් තියෙනවා කියලා කියනවා මාලිමාවේ ටී-ෂර්ට් අඳලා 2000ක් විතර රහසිගතව බස්සලා මෙන්න කලකොහලාලා ඇති කරන්න එහෙම වුණොත් ඒ අර 88 89 ජනතා විමුක්ති පෙරමුණේ සහෝදරු පිටින් දාපු විදියට මේක දාලා අප්‍රසාදයකට ලක් කරන්න. සමහරවිට ඡන්දේ පැවැත්වෙන්න ඔන්න මෙන්න කියලා වෙන්නත් පුළුවන්. ඡන්දේ පැවතුමාට පස්සේ වෙන්නත් පුළුවන්. ඡන්දෙට දින ගාණක් තියලා මේක වෙන්නත් පුළුවන් බොහෝ දුරට. ඒකෙන් දා මාලිමාවේ සහෝදරයන්ට කියන්නේ ඔබ නිතරම පරිස්සම් වෙන්න. ඔබ හඳුරන මිනිස්සයා කොහොමද කියලා නිතරම විමසිල්ලෙන් ඉන්න කවුද මේ වගේ දේවල් කරන්න කියලා ඔබ රනිල්ගේ කාර්යාලේ රකින්න සජිත්ගේ කාර්යාලේ රකින්න ඔබේ යුතුකම ඔබ කරන්න ඔබේ කාර්යාලේ රැකගන්න ඒ කියන්නේ මෙන්න මේ වගේ අලුගෝසු අපේ රටේ ඉන්නවා ඒකින්ද මේ අලුගෝසුන්ගෙන් බේරෙන්න ඕන අපි ඒ කියන්නේ රජෙක් කෙනෙකුට රජාට බොහොම හතුරු වරීමේ පාර්ශ්වයක් වැඩි ඒකින්ද ජනතාව තේරුම් ගන්න ඔය බත් ගොට්ටට හාල් කිලෝ 10ට ටකරන් කෑල්ලට ගියේ උඹලටයි කියන්නේ උඹලා මේ රට නැති කරන්න මුණ්ඩ සහයෝගය දෙනවද නැද්ද කියලා උඹලා මොහොතක් ඉඳපල්ලා යකෝ අපි දින්දේ දුක උඹලට අමතකද ඈ බලට අමතකද රනිල් කන්න දෙන්නේ තෙල් ගේන්නේ මෙව කරලා මොනවද මේ රටේ ගෙවන්න තියෙන ණය ගෙවන්න නැතුව ණය අරගෙන ඔබගේ ගෙදර ඔබගේ ගෙදර ණය වෙලා ඉන්නේ තාත්තා ණය වෙලා ඉන්නේ හැබැයි දරුවන්ට කන්න දෙන්න ඕන හින්දා ණය ගෙනල්ලා මේ ගෙව්වත් කියලා ඔක්කොම කරලා මෙයා වුණාට පස්සේ ඔබට අත්තේ ඉරනම මොකද්ද හොරු අල්ලන්න කතා කරනවා හොරුත් එක්ක ඉන්නකොට දෙයියනේ කොහොමද හොරු අල්ලන්නේ මේවා තේරෙන්නේ නැද්ද උඹලට ඈ උඹලට තේරෙන්නේ නැද්ද හාමුදුරුවෝ කියනවා මාලිමාවට ඡන්ද දෙනේ උන්ට හෙන ගහපන් කියලා යකෝ මේවා කතාද ඇයි මෙහෙම කරන්නේ එතකොට අනුරු කුමාර සානායක කියන්නේ රස්තවාදියෙක්ලු එතකොට මාලිමාවට ඡන්ද දෙන මේ අපි අනේ මිනිස්සු ඔක්කොම රත්තවාදීද මේ රටේ ඉන්න? එච්චර පටු අදහස් තියෙන හාමුදුරුගොල්ලෝ මේ රටේ ඉන්නවා. අන්නේ වගේ තිරිසන් ජාතියකුත් ඉන්නවා මේ රටේ. මේවා බුද්ධිමත්ව හිතපල්ලා. නැත්තම් අපිට වෙන්නේ වැළලෙන්න. ප්‍රභාකරන් එල්.ටී.ටී.ඊ. කාරෙක් බව දන්නවා. ඔව් යුද අපරාධකරුවෙක් කියලා දන්නවා. ඔහු මිල් සංහතියක් නැති කරපු එක කියලා දන්නවා. හැබැයි ඒ ඉන්න දෙමළ මිනිස්සු රත්තවාදී නෙවෙයි කියලා මතක තියාගන්න. තේරුණාද? ඒ දෙමළ මිනිස්සුන්ව රත්තවාදී විදියට තමයි මේගොල්ලෝ පෙන්වන්නේ, පිළිගන්නේ. ඒකෙන් දා මේක මිනිස්සෙක්වත් රත්තවාදී නෙවෙයි. තමන් කැමති පක්ෂයේ තමන්ට ඡන්ද දෙන්න අයිතියක් තියෙනවා ඒ තමන් පිළිගත්තු හැටි. තේරුම් කර දීම ඔබලා සතුයි. ඒකින්ද මතක තියාගන්න අපේ රටට නිදහස අවශ්‍යයි. ජනතාවට නිදහස අවශ්‍යයි.
මේ ජනතාවත් එක්කයි අපි ජීවත් වෙන්නේ. ජනතාවත් එක්කයි ජීවත් වෙන්නේ.